එතකොට මේ පුතා අහපු ප්‍රශ්නේ තම්බපු පාර. එතකොට අපේ වයිට් බ්‍රෙඩ් කැටගරි එකේ පාර වර්ග ගොඩක් තියෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම අච්චු පාන්. ඩොක්ටර්ස් බ්‍රෙඩ් කියලා වර්තමානයේ කිව්වට අතීතයේ කිව්ව අච්චු පාන්. එතකොට මේ පාන් කර්මාන්තය ඇත්තටම ආවේ බේකරි කන්සෙප්ට් එක යටතේ බක්කරේ කියන ක්‍රමවේදය යටතේ. අර පෝරණ තිබුණේ ඉස්සර. දැන් වර්තමානයේ මේක දියුණු වෙලා තාක්ෂණික ක්‍රමවේද භාවිතා කරලා අපි දැන් ඇවිත් තියෙනවා නවීනතම තාක්ෂණ ක්‍රමවේදයක. නමුත් ඉස්සර කරේ පෝරුවේ තමයි මේක කරන්නේ. පෝරුවේ සැරෙන් සැරේ දාන්නේ නෑ. එකවර තැටි 40, තැටි 30, තැටි 20, පාන් 300, 400, 500 වගේ මුළු වර්ග අඩි ප්‍රමාණයක මේ ප්‍රදේශයේ තරම් ලොකු ප්‍රදේශයකට අපි රත් කරලා රත් කිරීමෙන් පස්සේ එන තාපය අනුව තමයි බේක් කරන්නේ. එතකොට ඒ ක්‍රමයේ යටතේ මුලින්ම අච්චු පාන් බේක් කරනවා. ඊට පස්සේ රෝස් පාන් බේක් කරලා ඔක්කොම කරලා අවසානයේ හෙට දිනයට ගන්න අවශ්‍ය පාන් එකට තියලා භාගෙට බේක් කරලා ගන්නවා. හාෆ් බේක් කියලා අපි කියනවා. ඒකට තමයි තම්බපු පාන් කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් තැටි පාන් එකක් කලින් තම්බලා එළියෙන් නිවුණාට පස්සේ එකින් එක ගලවනවා. ගලවලා ඒකට වෙනම අපි ඒකට කියනවා මාජ කියලා. එතකොට මාජ හදාගන්න වෙනම ක්‍රමයක් තියෙනවා. පොල් තෙල්, සීනි පොඩ්ඩක්, ඔයිල් පොඩ්ඩක්, බටර් පොඩ්ඩක් එකතු කරලා හදාගන්න පේස්ට් එකෙන් තමයි උඩ රෝස් පාන් එකේ රස සුවඳ එන්නේ. ඒක ආලේප කරලා නැවත වතාවක් බේක් කරනවා. සෙකන්ඩ් බේක්. අන්න එහෙම හදාගන්න එක තමයි රෝස් පාන්, තැටි පාන් කියලා කියන්නේ. පළමු වර භාගෙට බේක් කිරීමට ගමේ කට්ටිය, ගමේ බේකරි කට්ටිය තම්බලා ගන්නවා කියලා කියනවා. එහෙම නැත්නම් උණු වතුර දීලා තම්බන්නේ නැහැ. පැහැදිලිද?